අද අපි හදන්න යන්නේ හාල් මැස්සි බෙදුමක්. අවශ්‍ය ප්‍රමාණයට හාල් මැස්ස අරගෙන හොඳින් සෝද ගන්න. ඒ වගේම අමු මිරිස්, හොක්කොච්චි, කපාගත්තු ලූණු, රම්පේ, කරපිංච අපට ඕන වෙනවා. ඊට පස්සේ තාච්චියකට අවශ්‍ය ප්‍රමාණයට තෙල් දාලා ඒ තෙල් ටික රත් වෙගෙන එද්දි හාල් මැස්ස එකතු කරගන්න. දැන් ඒක හොඳින් මිශ්‍ර කරගන්න. දැන් හාල් මැස්ස එක මිය ගන්නට බැදීගෙන එද්දි අපිට පුළුවන් අපි කපාගත්ත සියලුම දේවල් මේකට එකතු කරගන්න. එකතු කරගත්තට පස්සේ අපිට පුළුවන් තමන්ට අවශ්‍ය සැර ප්‍රමාණයට කැළි මිරිස් එකතු කරගන්න. ඒ වගේම කහ කුඩු ස්වල්පයක් එකතු කරගන්න. දැන් මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න. මේ වෙලාවේදී ලුණු රස බලලා ලුණු අවශ්‍ය නම් එකතු කරගන්න. මේ විදිහට ටික වෙලාවක් මිශ්‍ර කරගත්තට පස්සේ අපිට පුළුවන් හාල් මැස්ස බෙදුම ලිපෙන් බාගන්න. ආයෙත් දවසකින් අලුත් කෑමකින් අපි හමු වෙමු.